මේ විදිහට ඩේට්ස් අරගෙන සීඩ් එක ඉවතට ගන්න ඕනේ. Almond powder gram 50ක්, almond flavor teaspoon එකක්, MD coconut treacle මේස හැඳි දෙකක්, MD icing sugar අපිට ටිකක් එකතු කරගන්න පුළුවන් අතේ නොඇලෙන පදම එනකම්. මේ විදිහට අපි අයිසිං ෂුගර් ටික ටික දාගන්න ඕනේ අතේ නොඇලෙන පදමට ඩෝ එකක් වගේ හැදෙනකම්. මේ විදිහට අපි කුඩා කොටස් අරගෙන බෝල හදලා සීඩ් එකක් හැඩයට දික් කරලා අපි මේක ෆිල් කරගන්න ඕනේ.